ඒ කාලේ තව කෙනෙක්ගේ වෙලා සිටිය බව කාටත් හොර රහසේ. අඩුපාඩු නොතිබෙන දෙවියෙක් නොවෙයි මෙම. තිබුණා නම් හුඟක් ලොකු මිල මුදල් මගේ අතේ. ආපහු මේක හදලා දෙන්න කියලා කියන්නේ නෑනේ මහත්තයෝ. නේ ඉතින් අපි දෙයියෝ සිහි කරගෙන දෙයියනේ කියලා අපි වැඩට බැස්සා. ඒක නෙවෙයි හොඳම කතාව. ඉරානයට ඇමරිකාව ගහන්නේ මිසයිල් වලින්. මේ කස්ටමර් බල්ලන්ට ගහන්නේ iPhone එකෙන්. වැඩ දන්න හින්දා බැටරියයි ඩිස්ප්ලේ එකයි විතර රීප්ලේස් කරලා අපි මේ ෆෝන් එකත් ගොඩ දාලා දුන්නා. ඊට සතියකට විතර කලින් ඇවිල්ලා මේ කස්ටමර් අපෙන්ම තමයි බැක් ග්ලාස් එකත් රීප්ලේස් කරගෙන ගියේ. වැඩි පරිස්සමට අපි ටෙම්පර්ඩ් ග්ලාස් එකකුත් ගහලා දුන්නා. ඒක නෙවෙයි ඔයාලට කියන්නේ විශේෂ නිවේදනයක් තියෙනවා. අපෙන් රීප්ලේස් කරගන්න හැම බැටරි එකටම මාස 3ක් වොරන්ටි ඔයාලට හම්බෙනවා. පේනවනේ ඉතින් දැන් ඉන්නේ මේ චීස් කෑල්ල වගේ. කොරේ පිටට මට ඒ කියන්නේ මේ කස්ටමර්ගේ ෆෝන් එක ඔෆ් නිසා කස්ටමර්ගේ වයිෆ්ටත් ගොඩක් මන පැනලා. ඒක TikTok එකේ ප්ලේ වුණු ඇඩ් එක බව කරුණාවෙන් සලකන්න. ගෙදරට අනවසරෙන් ඇතුල් වන බල්ලන්ට ඔබත් iPhone එකකින් පාර දී ඕටෙක් මොබයිල් අප වෙතින් වටිනා තෑගි හිමි කරගන්න. මුදිත් මල්ලි මට සමා වෙන්න ආයේ බල්ලන්ට ගහද්දි ගලක් පාවිච්චි කරන්න. එහෙනම් ගයිස් අදට අපි ගිහින් එන්නම්. නැසෙවුන් තුමට සුද්ද සිංහලෙන් කිව්වොත් ඉන් සුක්‍රාණු සුනක ඩෝල් ජාති මෝල් ජාති බොන්නේ මං දැන් උන්නට ඇම් බැක්කෙත් නැති කැටයන් එක්ක ආයේ මත් උඩට.